Hello guys, welcome to you and Lara YouTube channel. අද අපි යන්නේ සුප් එකක් බොන්න. ඔයගලන්ට අවශ්‍ය දේවල් ටික ළඟට එනවා. අරගෙන හදාගෙන බොන්නයි තියෙන්නේ. වැඩි දුරක් නෑ. තියෙන තැනත් එක්ක ඔක්කොම විස්තර ටික වීඩියෝ එක අන්තිමේදී ඔයගලන්ට කියන්නම්. මේ සුප් එක හදන විදියයි. මේ ටික කරගත්තා, මේ ටික මේම ගත්තා, ඔය ටික ඔහොම ඔහොම දාගත්තා. ඉන්න පොඩ්ඩක් තාම දාගන්න කෝට්ටු වෙනවා. හරි දාගත්තා. ඔන්න දැන් දාගත්තා, දාගත්තා, දාගත්තා. ඒ ටික ඒ විදිහට දාගත්තා. ඊට පස්සේ තව පොඩ්ඩක් වෙලා ඉන්න ඔය ටික ඔක්කොම දාගෙන ඉවිල්ලා හොඳට මික්ස් කරගන්න ඕනේ. ඊට පස්සේ ඉතුරු ටිකත් අරගෙන ඉවිල්ලා එක එක ජාති අරකයි මේකයි ඔක්කොම අරගෙන ඔයාට අවශ්‍ය ටික විතරක් අරගන්න. මොකද ඔය කප් වලට එක එක කප් වල පාට අනුව ගාන වෙනස් වෙනවා. හැමදේම අරන් දාගන්න එපා. ඔයගොල්ලන්ට ඕන ටික විතරක් අරගෙන දාගන්න. ඔය වගේ දාගන්න. හොඳට කලවම් කරගන්න, හදාගන්න බොන්න. තව ඔය කප් වල ගණන් ටිකත් මං වීඩියෝ එක අන්තිමේදී ඔයගොල්ලන්ට දාලා තියන්නම්. මොකද ඒක වටිනවා. ඊට පස්සේ ඔය වගේ ඩිපින් සෝස් එකක් හදාගන්න තියෙන්නේ. ඒගොල්ලන් අපිට කියලා දෙනවා හදාගන්න විදිය. මොනවද දාගන්න ඕන ටික. ඒකින්ද ප්‍රශ්නයක් නෑ. ඔයගොල්ලන් බය වෙන්න එපා. එතනට ගිහිල්ලා ඒගොල්ලන් එක්කෙනෙක් ඉන්නවා ඔතනට වෙලා. එයා කියලා දෙයි ඔක්කොම හදන විදිය, හදලා දෙන විදිය ඔක්කොම ඔයා ඒගොල්ලන් කියලා දෙනවා. ඔයගොල්ලන් කිසිම දෙයකට බය වෙන්න එපා. ඔයගොල්ලන්ට තියෙන්නේ ඕක දාගෙන අරක දාගන්න, ඕක දාගන්න, අරක දාගන්න, හැමදේම දාගන්න, ඕකත් දාගන්න. ඊට පස්සේ ඉස්සරහා තියෙන එකයි පස්සේ තියෙන එකයි ඔක්කොම දාගන්න. හොඳට හැමදේම දාගන්න. සැරට කන කට්ටියට සැරට කන්න පුළුවන්, නැති කට්ටියට සැර අඩුවෙන් කන්න පුළුවන්, සැර නැතුව කන්න කට්ටියට එහෙමත් පුළුවන්. කොහොම කොහොම හරි හදාගෙන ඉවරලා ඔයගොල්ලන්ට තියෙන්නේ ඕක ලස්සනට හදාගෙන ඕක හිමීට හදාගන්න. ඔය කලබල වෙන්න එපා. කලබල වෙන්නේ නැතුව ඕක හිමීට ඔන්න ඔය විදිහට හදාගන්න. අපි නම් ඔක්කොම දාගත්තා. එකක්වත් මග ඇරියේ නෑ. මොකද අපරාධ ඕක මග අරින්නේ. අපි හැමදේම දාගෙන හොඳ මික්ස් එකක්, මික්ස් සෝස් එකක් හදාගත්තා. ඒකින්ද ඔයගොල්ලන් අතාරින්න එපා. මෙන්න මේ වගේ තමයි අන්තිම ලුක් එක ආවේ ඒකේ නම්. මේ විදිහට අපි හදාගත්තේ. අවශ්‍ය කරන ටික අරගෙන ඔක්කොම දාගෙන අපි ඔය වගේ හදාගත්තා. මේ වෙන කොයිවත් නෙමේ, මේ VI Family Restaurant Independent Arcade එකේ තියෙන්නේ. ඔයගලන්ට ගිය ගාම ඕන වෙලාවක ඔක හොයාගන්න පුළුවන්. ඕන කෙනකින් ඇහුවොත් ඕන කෙනෙක් කියයි. ඔයගලන් ගිහිල්ලා ඔන්න ඔයගලන්ට අපි මෙනු එකත් අන්තිමටම දාලා දෙන්නම්. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. එහෙනම් බයි.